ආයුබෝවන් යාළුවනේ WKRSP සිංහ channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපි අද ඇවිල්ලා ඉන්නේ උඩවලව ඇත් අතුරු සෙවණට. අලි පැටවුන්ට කිරිපොනවා බලන්න. මේක පටන් ගන්නෙ 10:30ට. ඔව් බලන්න මෙයා දුවගෙන එන්න වේගි කිරිබොන්න තියෙන ආසාවට. මෙයාලා අතන ගේට්ටු ළඟ ඉඳන් නිලධාරි මහත්තයෙක් දෙන්න එවනවා. මොකද මෙයාලා තියෙන කිරි වලට තියෙන ආසාව නිසා රණ්ඩු කරගන්න නිසා දෙන්න තමයි එවන්නේ.
යාළුවනේ මේ එන්නේ ලොකු හස්තියෙක් මෙයාගේ පිටිපස්සේ වම් කකුල නැහැ. මෙයාට කෘත්‍රිම පාදයක් දාලා තියෙන්නේ ඇවිදින පහසුවට. කිරි ඉතුරු වුණොත් මෙයාටත් චුට්ටක් දෙනවා මෙයාව සතුටු කරන්න. කිරි බීලා ඉවරුණෙන් පස්සේ මෙයාලා ඔක්කොම යාළුවොත් එක්ක යනවා පැව් පිටියට ගිහිල්ලා තනකොළ කාලා නිදහසේ ඉන්නවා. ආපහු වෙලාව එනකන් 2:00ට ආයි කිරි දෙන වෙලාව එනකන් නිදහසේ පැව් බැම්මට වෙලා ඉන්නවා මෙයාලා. අපි නැවත වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එක බැලුව ඔයාලා ඔක්කොටම බොහොම ස්තුතියි.